ආයුබෝවන් ඕෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් අදත් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ ගෙදෙද්දි මම කොහොමද හරිම ලේසියෙන් ඉක්මනට මේ සෝයා එක හදාගත්තේ කියලා. ඇත්තටම හරිම රසයි. මස් මාළු නැති දවසක වුණත් අපිට මේක ගොඩාක් රසට හදන් කන්න පුළුවන්. අපි දැන් බලමු මම ඒක ඇදුවේ කොහොමද කියලා. මම මෙතන සෝයා ග්‍රෑම් 50ක් අරන් තියෙන්නේ. මෙන්න මේ පැකට් එකෙන් භාගයක් හරියටම. ඒ වගේම මෙතන මම අරන් තිනවා ඉඟුරු සුදු ලුණු, බිලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක්, රම්පි කරපිංචා, කරාඹු නැටි, කුරුඳු පොතු, අමු මිරිසෙනුවට මම කොච්චි කරල් ටිකක් ගත්තා. ඒ වගේම මම මෙතන අරන් තිනවා මිටි කිරි කෝප්ප භාගයක්. මම මේ සෝයා ටික කලින් උණු වතුරේ පොඟවා ගත්තා. ඒ නිසා මම දැන් මේකට එකතු කරගන්නවා කහ කුඩු. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි එකමාරක්. ඒ වගේම 3-5 කුඩු තේ හැඳි දෙකක්. මිරිස් කුඩු තේ හැඳ. දැන් මම එකතු කරගන්නේ මස්කරි පවුඩර් තේ හැඳ. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි භාගයක්. අපි දැන් මේක චුට්ටක් කවලම් කරගමු. ඔයාලට කැමති නම් සෝයා පැකට් එකේ තියෙන රසකාරක පැකට් එක පාවිච්චි කරන්නත් පුළුවන්. මම අද ඒක පාවිච්චි කරේ නැහැ. දැන් අපි වාජිනල් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගමු. තෙල් ටික රත් වෙද්දී අපි කපාගත්තේ තක්කාලි ටික ඇරෙන්න අනිත් ටික ඔක්කොම තෙල් එකට එකතු කරගමු. ඒ ටික විනාඩියක් විතර තෙලෙන් තෙම්පරාදු වෙන්න තියමු. දැන් අපිට පුළුවන් අපේ සෝයා ටික මේකට එකතු කරගන්න. දැන් අපි මේකට වතුර එකතු කරගමු. වතුර කෝප්ප 3න් එකක් වගේ එකතු කරගත්තාම ඇති. ගොඩක් වැඩි කරගන්න එපා. මෙන්න මේ වගේ වතුර ටිකක් එකතු කරගමු. දැන් අපි මේක පියනකින් වහලා විනාඩි 4ක් වගේ තැම්බෙන්න තියමු. මේ තියෙන විනාඩි 4කට පස්සේ දැන් අපිට පුළුවන් මිටි කිරි ටික මේකට එකතු කරගන්න. ඒ වගේම මම දැන් මේකට එකතු කරගන්නවා සියඹලා ටිකක්. මේ වගේ සියඹලා චුට්ටක් අපි එකතු කරගමු. දැන් අපිට පුළුවන් මේක ආපහු චුට්ටක් වෙලා තැම්බෙන්න තියන්න. මේ විනාඩි 3කට විතර පස්සේ දැන් අපි තක්කාලි ටිකත් එකතු කරගමු. මේ වෙලාවේ රස බලලා ලුණු එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ආපහු ලොකුවට කුඩු කරගත්ත ගම්මිරිස් ටිකක් එකතු කරගත්තා. තේ හැඳි භාගයක් වගේ. ඊට පස්සේ අපි ආපහු චුට්ට වෙලා මේක වහලා තියාගමු විනාඩියක් දෙකක් වගේ. ඉතින් අපේ සෝයා එක දැන් හොඳට මීදිලා ගොඩාක් සුවඳයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ආපහු මේ වගේ